හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා එයට කියන තවත් බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකට. ඔයාලට අපි ගෙනල්ලා තියෙන්නේ AI image ජෙනරේට් කරන්න හැටි. මේ දවස්වල ප්‍රසිද්ධම දෙයක් තමයි AI අලුතෙන් ආපු දෙයක්. ඉතින් හැමෝම ඉගෙන ගන්න try කරනවා AI වලින් කොහොමද වැඩ කරන්නේ, AI image ජෙනරේට් කරන්නේ කොහොමද, AI වලින් අපි දේවල් හදන්නේ කොහොමද, AI use කරන්නේ කොහොමද වගේ දේවල්. ඉතින් අද අපි ගොඩක් ප්‍රසිද්ධ මේ දවස්වල කට්ටිය හොයන වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ AI වලින් අපි දෙන ඩිස්ක්‍රිප්ෂන් එකට අනුව ෆොටෝ එකක් අපේ ජෙනරේට් කරගන්න විදිය. ඉතින් මේකට මඩි ලීසි ස්ටෙප්ට ඇත්තින්නේ පොඩි වෙබ්සයිට් එකක් පාවිච්චි කරලා මේක කරනවා. ඉතින් අපි මේක බලමු කොහොමද කරන්න කියලා යම් වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති AI වලින් ලස්සන ඉමේජ් ජෙනරේට් කරලා තියෙනවා නිකන් මේ වගේ පට්ට ක්වොලිටි එකක් තියෙන ඉමේජ් වල. ඒ වගේම නිකන් අර අමුතු ෆ්‍රෙෂ් ගතියක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි කැම් එකකින් ගන්න ෆොටෝ එකකට වැඩිය නිකන් අර අමුතු පොසිෂන් වෙච්ච අමුතු ගතියක් තියෙන AI ඉමේජ් වල. ඉතින් කවුරුත් ආසයි AI image බලන්න ඒ වගේ දේවල්. සාමාන්‍ය YouTube ක්‍රියේටර් කෙනෙක් නම් thumbnail වලට යූස් කරන්න. සාමාන්‍යයෙන් ෆොටෝ එඩිටර් කෙනෙක් නම් cover page වලට අරවම වලට දාන්න එඩිට් කරලා. ඒ වගේ දේවල් වලට ගොඩක් AI image generate කරනවා. ඉතින් මේක ගොඩක් කට්ටිය හොය ඉන්න දෙයක්. ඉතින් ඒකට පොඩි වෙබ්සයිට් එකක් තියෙනවා. වෙබ්සයිට් එක leonardo.ai කියලා. ඔයගොල්ලන් ඕනම ඩිවයිස් එකක් අතර ගන්න විසල්ටෙන් පස්සේ ඔයගොල්ලන් මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට තමයි එන්නේ. ඔයගොල්ලන් වෙබ්සයිට් එක හොයාගන්න අපහසුතාවයක් වගේ තියෙනවා නම් මම ලින්ක් එක අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මේකේ ඔයගොල්ලන්ට ආපු ගාම ප්‍රධාන බටන් එකක් බලා ගන්න පුළුවන් ක්‍රියේට් account කියලා. ඉතින් ඔයගොල්ලන් මෙතනදී account එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. මොකද එතන ටෝකන් වගේක් අපිට හම්බ වෙනවා. ඒ ටෝකන් යූස් කරලා තමයි ඉමේජ් ජෙනරේට් කරන්න තියෙන්නේ. එතකොට අපිට ටෝකන් ටික ෆ්‍රී හම්බෙන්නේ අපි sign up වෙනකොට. ඒකින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ sign up වෙන්න. මෙතනින් create an account button එක මම මේ විදිහට ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ sign in page එක බලා ගන්න පුළුවන් මේගොල්ලන්ගේ. මේගොල්ලන් ඉතින් ඔයගොල්ලන්ට easily sign up වෙන්න system එකක් දීලා තියෙනවා. ඔයගොල්ලන්ට Google, Microsoft, Apple account පාවිච්චි කරලා sign in වෙන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ email password එකක් දීලා sign up වෙන්නත් පුළුවන්. ඉතින් මම Google through sign up වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන් මේ විදිහට ඔයගොල්ලන් හෝම් පේජ් එක ලෝඩ් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක වටපිට බැලුවම බලා ගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට ටෝකන්ස් වගේක් දීලා තියෙනවා. ටෝකන්ස් 150ක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන හෝම් කියලා ටැබ් එකක් තියෙනවා. කමියුනිටි ෆීඩ්, පර්සනල් ෆීඩ්, ට්‍රේනින් ඩේටාස්. ඒ ටික මම ඔයගොල්ලන්ට පස්සේ විස්තර කරන්න. අපි දැන් මෙතනදී අපිට ජෙනරේට් කරන්න තියෙන AI image එකක් හින්දා මම AI image generation කියන එකට ක්ලික් කරනවා. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලෝ මෙන්න මේ ටික මුලින් හදා ගන්න ඕන. ඔයගොල්ලෝ ජෙනරේට් කරන්න යන ඉමේජ් එකේ ඔයගොල්ලෝ කීයක් ඉමේජ් බලාපොරොත්තු වෙනවද? එතකොට resolutions එක high resolution, contrast ඒ ටික ඔයගොල්ලන්ට edit කරගන්න පුළුවන් මේ විදිහට එක ක්ලික් එකකින්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පුළුවන් contrast එක මේ ටික edit කරගන්න පුළුවන් කැමති විදිහට. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ෆොටෝග්‍රැෆර් කෙනෙක්, එඩිටර් කෙනෙක් වගේ නම් මේ මොනවද කියලා දන්නවා. එතකොට ඔයගොල්ලෝ මේවා කැමති විදිහට දාලා edit කරගන්න පුළුවන්. මම මෙතනදී දැන් ටික මොකද edit කරන්න යන්නේ නැහැ. අයිදයි බලමු ඉතුරු ටික මොනවද කියලා. මෙතන ඔයගොල්ලන්ට resolution එක select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන width එක, height එක ඒ ටික select කරගන්න පුළුවන්. මම මේ height එක මොකද දැනට වෙනස් කරන්නේ නැහැ. default ම තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට scale එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පොඩි option එකක් තියෙනවා. ඔයගොල්ලන්ට image එක prompt එකක් දීලා generate කරනවද නැත්නම් ඔයගොල්ලෝ image එකක් දීලා ඒක AI විදිහට convert කරනවද? ඒ විදිහට කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ options ටික මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ජෙනරේට් කරන්න ප්‍රොම්ප්ට් එකක් ඉල්ලනවා. ඊට පස්සේ මෙතන ජෙනරේට් කරගන්න පුළුවන්. ඔයගොල්ලන් පෙන්නනවා මෙතන ඉමේජ් 3ක් ජෙනරේට් කරන්න යන ගාන වෙන්න ඕනේ පෙන්නන්නේ. සාමාන්‍යයෙන් අපි ඉමේජ් 2ක් දුන්නොත් ගාන අඩු වෙයි කියලා හිතනවා. මම බලමු දෙලා ඉමේජ් 2ක්. ඔව් ඉමේජ් 2ක් දුන්නාම ගාන අඩු වෙනවා. ඉමේජ් 1ක් දුන්නාම ඊටත් වඩා අඩු වෙනවා. ඉතින් අපි ඉමේජ් 3ක් ජෙනරේට් කරමු coins 150ක් තියෙන එකේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් type of prompt. මොකද්ද මේ prompt කියන්නේ? prompt කියන්නේ ඒගොල්ලන් ඉල්ලන්නේ ඒගොල්ලන් ජෙනරේට් කරන ඕනේ ඉමේජ් එකේ ඒගොල්ලන්ට ඉමේජ් එක ජෙනරේට් කරගන්න ඕනේ ප්‍රධාන දේවල් ටික අපිට ටයිප් කරන්න කියලා කියන්නේ. එතකොට සාමාන්‍යයෙන් අපි දන්නේ නැහැ නේ මොනවද ඒගොල්ලන්ට ඕනේ ප්‍රධාන දේවල් කියලා. ඉතින් අපි ඒකට යූස් කරනවා chat GPT. අපි යන් chat GPT එකට.
අපි දන්න දුන චැජිපිටි දන්න මොනාද ගොලන්ට ඕන ප්‍රම්ටෙක් කියලා ඉතින් අපි මේ විදිහට කමාන්ඩ් එකක් දෙනවා give me a prompt පොඩි කමන්ඩ ඇතිල ඒ චජිපිට ලව ප්‍රම්ටක් ජෙනරට් කරන බල ප්‍රම්ටක මොකක්ද දෙන්න ලබ ජෙනරට් කරලා ඔවන් බලාගමුල මේගේ ප්‍රම්ටක් ජෙනරට් වුණා ඉටපස ගන්න තින් මේක බ්‍රකට් ටික නැතුව මෙන්න මේ විදිර වචනටක විතරක් කොපි කරගන්න අඩ කොපියන් පෙස්ට අත්දාගන්න තියන්න මේක ප්‍රම්ට් එකට අපි ප්‍රම්ට් එකනන්ද හදාගෙන ඉවරයි අයිට පස කරන්න මෙතන පොඩි දේවල්ටයක් තින සිලිප් කරගන්න අපි බල මේ මනාද කියලා මෙතන තින මොඩල් එක මොටල් එක මොකද සිලෙක් කරන්න කියලා තියෙනවා මේ පොඩි මොඩල් ටිකක් තියන 3D නිමේෂන් ස්ටයිල් ඇනිම් ටස්ටල් ්‍රීම් මෙහ මොඩල් ටිකක් තියෙනවා මොඩල් පොඩි සාම්පල් ලැබ් බලාගන්න පුළන් මෙකලයි හෝම් පේජ් අයිදයි බල හෝම් පේජ් එක බලාගන්න පුළුවන් වුණා මොඩල් ස්ටිය බලාගන්න පුළුවන් හෝම් පේජ්ගේ ඒති මේ මොඩල්ස් තමයි මෙතන සිලෙක් කරන්න ති නොගොල මෙතනින් කැමති මොඩල අදාලා මෙතනින් සිලෙක් කරගන්න පුළුවන් ඉතින් මම මෙතනින් මේ තියෙන ඩිෆෝල්ට් මොඩල් එකම තියලා මේ ඩයිනමික් එක නන්දානවා ඊට පස්සේ වෙන මුකුත් ලොකුට කරන්න දෙයක් නැහැ අපි ඊසි බට්න කරන්න ඊට පස ඔගලන්න පෙන්න්න ඔගල හදප කවන්ට යසනමයක් ක්‍රියට් කරන කියනවා ම යසනම එක දෙනවා ඒටච්චල් කියලා එඩවස අපි අහනවා මොනාද ඉන්ට්‍රස්ට් අපි දානවා ආට් මනාරතන ඔලන් කැමතියක් සිලට් කරගන්න පුළුවන් එSFW කටෙන්ට ඔවලන්න කමක් නැද්ද ප්‍රශ්නයක් නැත්ත හන මේ හෙම තිර නෙක්ස් දෙනවා ඊට පස්සේ මෙතනින් අහනවා ඔගල රෝල් එකම පතිකරපන ටිවල පදම මෙතනින් නොමල් දෙනවා ඒ පොපසන ලියස් දෙනවා ඊට පස්සේ මේකට ටෝගන්ස් කාන අඩුවන බලාගන්න පුළුවන් අපිට අයි දන්න මමනගේ කියලා හරි අපි ජෙනරේට් කර හරි ඔවන බලාගන්න පුලා මෙන්න මේ විදිර අප ඉමේජ් තුන ජෙනරේට් වෙන බලාගන්න පුලා ඉතාම ලස්සන විදිරේ ජෙනරේට්ලා අපේ ඩ්‍රීම් පිස එක වගේම තියෙන ඉතින් ඉතාමත් ලස්සන අපි දිය ප්‍රම්ට් එක හැටියටම චජිපිට ප්‍රම්ට් එක දීලා දීන මේ කොල්ලන්ට ඉති මේ විදිය මේ කොලිටිය ඔවලන් බලාගන්න පුළුවන් මාර් පොලිටි එකක් තියෙනවා දෙවලට පේන ඇති මේ ඉමේජ්සල පොලිටිය එක ඇති සාමාන්‍යෙන් ෆෝගේ කැම්හකින් වගේ ගත්තු පොලිටි එකක් තියෙන ඒ වගේම බැක්රවුන්් එකක් එහෙම අපිට බලාගන්න හම්බින්න හැලොකුවට ගලන් ඔයිදිර තමයි ජෙනරේට් කල දන්න සාමාන්‍ය එක පාර දැක්කම් හොයාගන්න තමාර මේ ජෙනරේට් කරපයද රියලිස්ටික් ඇත කියලා ඉතින් ඔගලන්න මේක වාගේ පිසික් කියලනොත් කෙනෙට පෙන්න්න බලන් කිසි ප්‍රශ්නයක් නැතු මොකද මේක කොහෙවත් නැති ෆොට එකක් අපි ඔගොල්ලම තමයි දැම එක ජෙනරේට් කරන්න ඇති මේ විදි රෝගලන්ට පුළුවන් ඊසි ස්ටප්ටිය පාච්චි කල්ල ඔගොල්ලන්ට ඕන මොකක්ද කියලා තීරණය වෙන්න චජ්ජීපීඩියකට දෙන කමාන්ඩ ගනුව ගොලොන් ගිවමිය ප්‍රම්ප් ෝ ජෙනරට ඒ මේච් කියල දීලා බ්‍රකට් ඇතුළ දාන ටයිටල්ල ගනුව තමයි චටිපි ප්‍රම්ට එක දෙන්නේ ප්‍රම්ට ගනු තම මෙකල ඒ මේච ජෙනරට් කල දෙන්නේ ඇති ඔකට මේගේ ලස්සන ෆොඩෝස් ජෙනරේට් කරගන්න පුළුවන් මේ වෙබ්සයිට්ටරු ඉතින් හිතන මේ විඩිය ගොඩක් යස් ෆුල් වෙන්න තිකලෝබලන්ට මොකද මේ දවස්සල ප්‍රධාන මාතෘව අපිද තියෙන ඒයි වලින් ෆොටෝ ජෙනරේට් කරන්න මූවී හදන්න ඉතින් ගොඩක් දෙවල් පුළුවන් ඔගොල්ලන්ට මේ ගොඩක් ඒයි ගැන ඕන ඕනම දෙයක් ඉල්ලන්න අනිවාරින් වෙබ්සයිට්ස් අනිවාපය කියනදල දෙනවා ඒවලින් ෆොටෝ ජෙනරේට් කරන තරනම ගොඩක් දෙවල් කරන්න පුළුවන් මූවී සදන්න පුළුවන් ඒයි වලින් සාමානියන් කරන්න උනත් පුළුවන්
ඒව ගොඩක් දේවල් තින ඒවලින් ඉස්සරට බලාපොරොත්තු වෙනවා මං ඒවා ගන්න. ඉතින් අපි ඊලක විඩේ හම්බයෝ තවත් බ්‍රන්් විඩියස් බලන් කැමතින ගොල සබස්ක්‍රයිබ් කරන්න. මම MD බෝයි.